විදේශ ගමන් බලපත්‍රය එහෙම නැත්නම් පාස්පෝර්ට් එක කියලා කියන්නේ අපට ලෝකේ රටකින් රටකට යන එන ගමනකදී අත්‍යවශ්‍යම දෙයක්. වළංගු විදේශ බලපත්‍රයක් තිබෙන්න ඕන අපට ලෝකේ ඕනෑම රටකට ගමන් කරන්න. World Trends තුලින් අද අපි කතා කරන්නේ ලෝකයේ තියෙන රටවල් වලට අයිති වන පාස්පෝර්ට් වර්ණ 4කින් යුක්ත වෙන්නයි කියලා. රතුවර්ණය කියලා කියන්නේ ලෝකයේ සුලභම විදේශ ගමන් බලපත්‍ර පිටකවරය සහිත පාස්පෝර්ට් එකක්. රතු රටවල් ඒ කියන්නේ අපි දන්න කියන කමියුනිස්ට් පාලනයක් තියෙන රටවල් බොහෝ දුරට භාවිතා කරන්නේ රතු වර්ණයක් සහිත පිටකවරයක්. ස්ලෝවේනියාව, චීනය, සර්බියාව, රුසියාව, ලැට්විනියාව, රුමේනියාව, පෝලන්තය, ජෝර්ජියා වැනි රටවල පුරවැසියන් වෙන නිකුත් කළ තියෙන්නේ අපි මේ කතා කරන රතු පැහැති පිටකවරයක් සහිත විදේශ ගමන් බලපත්‍රයක්. යුරෝපා සංගමයට අයත් රටවල් භාවිතා කරන්නේත් හැබැයි රතු වර්ණයම තමයි. හැබැයි අපි කලින් කියපු කමියුනිස්ට් රටවල් වල වගේ ඒ රතු පැහැයට සමානත්වයෙන් ටිකක් අසමාන ප්‍රංශ වයින් පැහැයකට හුරු රතු පැහැයක් තමයි යුරෝපා සංගමයේ රටවල් භාවිතා කරන රතු පැහැ පිටකවරය වන්නේ. ඒ වගේමයි ක්‍රොේෂියාවේ ගුවන් බලපත්‍රය නම් හැබැයි මේ රතු පැහැයට අයිති වන්නේ නැහැ. තුර්කිය, මැසඩෝනියාව සහ ඇල්බේනියාව රටවල්ද යුරෝපා සංගමයට සම්බන්ධ වීමේ කැමැත්තෙන් ඉන්න නිසාම ඔවුන්ගේ ගුවන් බලපත්‍රයත් රතු පැහැයට ආසන්න වෙනවා. ජාතීන්ගේ ඇන්ඩියා ප්‍රජා සමූහයට අයත් වන බොලීවියාව, කොලොම්බියාව, ඉක්වදෝරය, පේරු රාජ්‍ය විදේශ ගමන් බලපත්‍රයත් මේ අපි කතා කරන ප්‍රංශ රතු වයින් පැහැ එහෙම නැත්නම් බර්ගන්ඩ් රතු පැහැයවත් ඔවුන්ගේ ගුවන් ගමන් බලපත්‍රය නිර්මාණය කර තිබෙනවා. ඒ වගේමයි අපේ රටේ ගුවන් ගමන් බලපත්‍රය වළංගු පාස්පෝර්ට් එකත් රතු පැහැයට ආසන්න වශයෙන් සමාන වෙනවා. නිල් වර්ණය ලෝකේ භාවිතා කරන වර්ණය අතරින් දෙවෙනියට වැඩිම පිරිසක් භාවිතා කරන්නේ නිල් වර්ණය පිටකවරේ සහිත ගුවන් ගමන් බලපත්‍රයයි. මේකදී නිල් කියලා වර්ණය සංකේතවත් කරන්නේ අලුත් ලෝකය ගැන සංකල්පයයි. කැරිබියානු රටවලද නිල් පැහැ යොදාගෙන තිබෙනවා. දකුණු ඇමරිකාවත් නිල් පැහැ පිටකවරින් යුක්ත වෙනවා. ඒ වගේමයි බ්‍රසීලය, ආර්ජෙන්ටිනාව සහ පැරගුවේ රටවල් වලද නිල් පැහැයට හුරු පිටකවරයක් සහිත ගුවන් ගමන් බලපත්‍රයක් භාවිතා කරනවා. මෙතනදී වෙනසියුලාද යම් වෙනස් තත්ත්වයක් ගොඩනගාගෙන තිබෙනවා. වෙනසියුලාවේ මාකෝසස් වෙළඳ සංගමයට අයත් වුණත් ඒ රටේ පුරවැසියන් භාවිතා කරන්නේ රතු වර්ණයේ පිටකවරයක් තියෙන විදේශ ගමන් බලපත්‍රයක්. 1970 අවුරුද්දේදී පමණ එක්සත් ජනපදයේ විසින් එරට පුරවැසියන් වෙනුවෙන් විදේශ ගමන් බලපත්‍රයේ පිටකවරයද නිල් පැහැයට වෙනස් කර තිබෙනවා. කොළ වර්ණය. කොළ කියන්නේ සබාදාමේ සහ ජීවයේ වර්ණයයි. ඒ වගේමයි මුස්ලිම් ජාතිකයන්ගේ කොළ වර්ණයට බහුලවම කැමැත්තක් දක්වනවා. ඒකට හේතුව ඔවුන්ගේ විශ්වාසය අනුව මුහම්මද් නබිතුමාගේ ප්‍රියතම වර්ණය විදිහට සලකන්නේ කොළ පැහැයයි. ඒ නිසාම දෝ මුස්ලිම් ජාතිකයන්ගේ විදේශ ගමන් බලපත්‍ර පිටකවරයට කොළ පැහැ යොදාගෙන තිබෙනවා. උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම මොරොක්කෝව, සෞදි අරාබිය, පාකිස්තානයේ වැටි මුස්ලිම් බහුතරයක් වාසය කරන රටවල් වල විදේශ ගමන් බලපත්‍රයේ පිටකවරය කොළ පැහැයෙන් යුක්ත වෙනවා. ඒ වගේම බටහිර අප්‍රිකන් රටවල් කිහිපයක්ද ඔවුන්ගේ පුරවැසියන් වෙත කොළ පැහැයේ විදේශ ගමන් බලපත්‍ර නිකුත් කර තිබෙනවා. නයිජීරියාව, නයිජර්, අයිවර් කෝස්ට්, සෙනගල් වැනි රටවල් වලද කොළ පැහැති සේයාවක් සහිත විදේශ ගමන් බලපත්‍රයක් තමයි නිකුත් කළ තිබෙන්නේ. කළු වර්ණය. කළු කිව්වහම අපට ඒ තරම් මනස්කාන්ත වර්ණයක් නෙවෙයි. සිතවිල්ලක් වුණත් අපි කළු කිව්වොත් මෙච්චර පිළිගන්නේ නැහැ. හැබැයි කළු කියන්නේ නවසීලන්තේ ජාතික වර්ණයයි. ඒ නිසාම නවසීලන්තේ විදේශ ගමන් බලපත්‍රය කළු වර්ණයේ පිටකවරකින් යුක්තයි. කළු වර්ණයේ විදේශ ගමන් බලපත්‍ර සාමාන්‍යයෙන් විරලයි. බොස්ට්වානා, සැම්බියා, බුරුන්ඩා, ගැබෝන්, ඇංගෝලා, කොංගෝ, මලාවි සහ තවත් අප්‍රිකානු රටවල් කිහිපයක අත පමණයි කළු වර්ණයේ පිටකවරයක් සහිත විදේශ ගමන් බලපත්‍රයක් අපට ලබා ගන්න පුළුවන් වන්නේ. ඉතින් අද අපි කතා කරේ ලෝකයේ තියෙන විවිධ රටවල් වලට අයත් වෙන පාස්පෝර්ට් වර්ණ 4කින් යුක්ත වෙලා තියෙනයි කියලා.
මේ වගේ වැදගත් දේවල් අලුත් දේවල් හැමදාම දැනගන්න දැන් අපේ channel එක subscribe කරගෙන යන්න. යාළුවන්ට බලන්න share කරන්න.